වලින් පටන් ගන්න විනාඩි අපි විනාඩි නෙමෙයි පැය 2යි විනාඩි 30යි ස්ට්‍රීම් එක පටන් කරා. අපිට ෆලෝ කවුන්ට් එක 400 කියමු. 438යි. 439 දී හරියටම 439 දී අපි ටැප්ස් ඇහුණා මෙහෙ. හරිද? මෙතනින් JD ඉන්නවා අපිත් එක්ක. එවිඩන්ස් තියෙනවා. එවිඩන්ස් බ්‍රෝ මේ රූම් එකේ මට තියෙන ලොකුම අවුල තමයි මේ මිරර් එක. හරිද? මේ මිරර් එක පට්ට අවුල් මට. මේ පොඩියට කිව්වා ඒක ගැන. මෙහෙම කරන්න පුළුවන්. අපිට ඕන නම් මචං දැන් ස්පිරිට් බොක්ස් එකට යන්න පුළුවන්. හරිද? බොක්ස් එක කරමු. ඔව්. ස්පිරිට් බොක්ස් එකට යන්න පුළුවන්. එවිඩන්ස් එකත් මේ ඔයගොල්ලෝ මේක බලන්න ඊට පස්සේ හරි, මේ ෆුල් ක්ලිප් එකක් දාන්න. ඔව්. ඔව්. තියෙනවද ඔයාලගේ? ඔව්. නේද? ටොක් ගා පිටිපස්ස සද්ද. බ්‍රෝ මම ප්‍රොසෙස් වෙනවා මචං. මම හිතන්නේ ඇතු මං හිතන්නේ වීඩියෝ එකෙන් එන්නේ කියලා බං. මං කෑ ගහන ඉතින් බලන්න. හරිද? ඕ මන් ඒ ට්‍රැක් ආ අඩෝ අපි ස්පිරිට් බොක්ස් එකට යනවද? කරමු. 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 බට් ඒ කියන්නේ අනම් පනම් කේස් එපා මට ඉන්නවද කියලා ඒ කියන්නේ මේ අපිට වෙන සීන් එක එහෙම එකක්ද කියලා දැනගන්න ඕනේ. රයිට්? අපි කෝනර්ස් ටික ගමු. හරි. හරිද? Sure. කෝනර්ස් දෙකකට ඈ. ඔය කැම් එකෙන් මල්ලමු. හරි. මේ අපි මෙතන නේ මයික් එක තියෙන්නේ? ඔව්, මෙතන මෙතන දෙමු. මෙන්න මේ හරියෙන් වගේ තියමු අපි. මේ හරි? ඔව්. ද? ආ. හරි. Spirit box. First spirit box session. පොඩියගේ Twitch live එකේ. Yes. Is there anyone here who would like to speak with us? ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න.